හයි යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට ඔන්න මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ මේ වගේ ෆොටෝ කොලේජ් ඔයාලට ලේසියෙන්ම හදාගන්න පුළුවන් විදිය ගැන. ඉතින් මේ වගේ ෆොටෝ කොලේජ් එතකොට තවත් විදිහට ෆොටෝ එඩිට් කරන ක්‍රම කිහිපයක් තමයි මම අද කියලා දෙන්නේ. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න මේ වගේ ෆොටෝ හදාගන්න. හරි යාළුවනේ ඉතින් මෙන්න මේ ඇප් දෙක තමයි අපිට මේ වැඩේට ඕන කරන්නේ. මේ ඇප් දෙක ගැන කලින්ම දන්නවා. මම ඔයගලන්ට කලින් වීඩියෝ එකේ මේ ඇප් ඩවුන්ලෝඩ් කරගන්න විදිය ගැන කිව්වා. ඉතින් ඒ වීඩියෝ එක බලලා නැත්නම් ඔයා ඒ වීඩියෝ එක බලන්න. හරි දැන් මම මෙතන තියෙන පික්ස්කිට් ඇප් එකට යනවා. මෙන්න මේ විදිහට තමයි ඔයගලන්ට පික්ස්කිට් ඇප් එකට ගියාම තියෙන්නේ. ඉතින් මෙතන ගොඩක් යූස්ෆුල් ටූල්ස් තියෙනවා. ඉතින් මම මෙතන කොලේජ් කියන එක සිලෙක්ට් කරගෙන කොලේජ් වලට යනවා. ඉතින් මම ඔයාලට කොලේජ් ටිකක් හදලා පෙන්නනම් මගේ ෆොටෝ ටිකක් සිලෙක්ට් කරගෙන. හරි මෙතනින් ඇඩ් කියන බටන් එක දෙන්න. ඊළඟට මෙන්න මේ වගේ කොලේජ් තියෙනවා. මේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක තියෙන කොලේජ්. මේ වගේ දැන් මම මෙතනින් බැක් වෙනවා. හරි යාළුවනේ ඊළඟට මම ඔයගලන්ට පෙන්නන්න රීකලර් ෆොටෝ එකක් හදන විදිහ. කියන්නේ දැන් ගොඩක් කට්ටිය හදනවා බෑග්ග්‍රවුන්ඩ් එක black and white විදිහට. ඉතින් මේ වගේ ෆොටෝ එකක් හදාගන්න ඔයගලන්ට දැන් මෙතන තියෙනවා line කියලා තියෙනවා offset කියලා තියෙනවා. ඉතින් මෙතන fill තියෙනවා gray තියෙනවා. ඉතින් මේ gray කියන option එකට ගියාම ඔයගලන්ට පේනවා සම්පූර්ණ ෆොටෝ එකම black and white වෙනවා. ඉතින් auto කියන බටන් එක ක්ලික් කරලා ගියාම ඔයාලට මේ විදිහට පුළුවන් ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක විතරක් black and white කරගන්න. කිසිම විදියකින් ඒරියා අතින් හදා ඉන්න ඕනේ නැහැ. එක ක්ලික් කිරීමෙන් ඔයාලට මේ විදිය ෆොටෝ එකක් හදාගන්න පුළුවන්. ඔයාලට මේ ඉමේජ් එක සේව් කරගන්න ඕන නම් මෙතන හරිය ලකුණ උඩ ක්ලික් කරලා සේව් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මේක සේව් කරගන්න පුළුවන්. මම දැන් මෙතන කතිර සලකුණෙන් මෙතනින් අයින් වෙනවා. ඊළඟට මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද අපි ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නේ කියලා. මෙන්න මේ වගේ ඔයාලා කලින් හෝම් ස්ක්‍රීන් එකට යන්න මේ ඇප් එකේ. ඊළඟට මේ ඉරේස් කියන එකට ගිහිල්ලා ඔයගලන්ගේ ගැලරියේ ඉමේජ් එක සිලෙක්ට් කරගන්න. මේ වගේ මම මේක කලින් වීඩියෝ එකෙත් කියලා දුන්නා. මේ විදිහට ඉමේජ් එක සිලෙක්ට් කරගෙන මෙතන ඉරේස් කියන බටන් එකේ තියෙන්නේ. අපි ඒකෙන් නෙමෙයි auto කියන බටන් එක ක්ලික් කරලා object කියන එකට ගිහින් තමයි මේ විදිහට ෆොටෝ එකේ ඉමේජ් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැක්ක මෙන්න මේ විදිහට තමයි රිමූව් උනේ. හරි දැන් මම මේ tools කියන එකට යනවා. tools කියන එකට ගිහිල්ලා මෙතන outline කියලා බටන් එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ outline කියන එකට ගිහිල්ලා මම දැන් මේ ෆොටෝ එකේ outline එක හඳ ගන්නවා. හරි යාළුවනේ ඔයගලන්ට කැමති කලර් එකක් මෙතනින් සිලෙක්ට් කරගෙන අපේ outline එක විදිහට ඇඳ ගන්න පුළුවන්. හරි දැන් මම මෙතන මේ ඉමේජ් එක සේව් කරගන්නවා. ඉතින් මේ වගේ ඔයගලන්ට තව ඉතුරු හදන කොලේජ් ඉමේජ් ටිකත් මෙතනින් සිලෙක්ට් කරගෙන ඒවලත් බෑග්ග්‍රවුන්ඩ් ටික රිමූව් කරගන්න පුළුවන් මෙතනින් ගිහිල්ලා.
හරි යාළුවනේ අපි දැන් මෙතනින් අපිට ඕන කරන ඔක්කොම ඉමේජ් ටික බෑග්ග්‍රවුන්ඩ් ටිකේ රිමූව් කරගත්තට පස්සේ මම දැන් මෙතනින් අයින් වෙලා මෙන්න මේ බ්ලෙන්ඩ් කොලේජ් කියන ඇප් එකට යනවා. ඇප් එකට ගියාට පස්සේ මෙතන ඔයාලට තියෙනවා create college my creations කියලා. ඉතින් my creations වලට ගියාම ඔයා හදපු ෆොටෝ ඔයාලට බලන්න පුළුවන්. මෙතන නම් මගේ හිස්. ඊළඟට මම දැන් create college කියන එකට යනවා. ඊට පස්සේ මම දැන් මෙතනින් සයිස් එකක් තෝරගන්නවා. මම දැන් මෙතනින් ටිකක් ලොකු සයිස් එකක් තෝරගන්නවා. කොලේජ් ෆොටෝ එකක් හදන නිසා. ඉතින් මම දැන් මෙතන ෆොටෝ කියන එකට ගිහිල්ලා ඔයාලගේ ගැලරිය මෙතෙන්ට වැටෙයි. ඉතින් ගැලරියෙන් ඔයාලට උමනා කරන මේ කොලේජ් එක හදන්න අර අපි පික්ස් කිට් වලින් හදපු ෆොටෝ ටික පික්ස් කිට් කියන ෆයිල් එකට ගිහිල්ලා එතනින් සිලෙක්ට් කරගන්නවා මේ ෆොටෝ ටික. හරි මේ විදිහට ඇඩ් ෆොටෝ කියන එකට ගිහිල්ලා මේ ෆොටෝ ටික ඇඩ් කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේවා අතින් එහාට මෙහාට කරගෙන ඕමනා තැනට තියලා හදා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට පේනවාද මේ ෆොටෝ එකේ මෙන්න මේ වගේ තැන් තියෙනවා හැදුවාම. ඉතින් මේ වගේ තැන් අපේ හදන ෆොටෝ එකට මැච් වෙන්නේ නැහැ වගේ නිසා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ දේ. අපි මෙතන මම දැන් කියවනේ මේ පොසිෂන් කියන එක. ඉතින් මේ ස්ක්‍රීන් එක මෙහෙම ටච් කරලා අපි ලේයර්ස් කියන එකට යනවා. මෙතන ඔයගලන්ට පේනවා ලේයර්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ ලේයර්ස් වලට ගිහිල්ලා මම දැන් ඔයගලන්ට ඒක පෙන්නන්න. මෙන්න මේක තමයි ලේයර්ස්. ඒ ලේයර්ස් වලට ගිහිල්ලා මෙන්න මේ වගේ ඔප්ෂන් ටිකක් තියෙනවා. ඉතින් මේ ඔප්ෂන් වලින් ගිහිල්ලා ඔයාලට මේ ඕමනා ඇඩ්ජස්ට් කරගන්න ඕනේ ෆොටෝ එක සිලෙක්ට් කරගෙන මේ දේවල් වලින් හරියට ඔයාගේ ෆොටෝ එක තියෙන්න ඕන විදිහ හරියටම ඔයගලන්ට හදා ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ දැන් ඔයාලට ඕන විදිහට මේ කොලෙජ් එක හදාගත්තට පස්සේ මම මේ හරි කියන ටික් එකට දාගෙන ඊළඟට මෙතන බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් තෝරගන්නවා. මේ කලර් ඔයාලට ඕන කලර් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන් මෙතනින්. මේ විදිහට ගැලපෙන විදිහට කලර් එක හරියන්නේ නැහැ වගේ කියලා ඔයාලට හිතනවා නම් ඔයාලට පුළුවන් මෙතනින් කතර සලකන දාලා මෙතනින් බැක් වෙලා මේ වගේ ගැලරියට ගිහිල්ලා ඔමනා කරන බෑග්ග්‍රවුන්ඩ් එක ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. හරි දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයා YouTube එකේ එහෙම දැකලා තියෙන එක channel වල thumbnail වල මෙහෙම මේ විදිහට හදලා තියෙනවා ෆොටෝ එක ලස්සනට. ඉතින් ඒ විදිහට ඩිසයින් කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකේ පේන විදිහට ඔයගොල්ලෝ කරන්න හරියටම. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. ආතින් තමයි මේ ඔක්කොම හදා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහකට අර ඔයාලට ගැලපෙන විදිහට මේක හදා ගන්න ලස්සනට. මේ විදිහට හදාගෙන ඔයාලට පුළුවන් මේ ඇඩ් කියන එකට ගිහිල්ලා මෙතන ටෙක්ස්ට් කියන එක සිලෙක්ට් කරගෙන මෙතනට ඕන කරන ටෙක්ස්ට් එකක් ඕන විදිහකට ඇප්ලයි කරගන්න පුළුවන් ඔයාලට මේ ඉමේජ් එකට. හරි මම දැන් මේක ඔයාලට කියලා දෙන්න ඕන නිසා මේ විදිහට හදන්නේ. ඔයා කැමති ඉමේජ් ටිකක් සිලෙක්ට් කරගෙන ඔයා කැමති ටෙක්ස්ට් එකක් මෙතන දාගෙන ලස්සනට ෆොටෝ එක හදන්න ඕනේ. ඉතින් ඔයාම තමයි. හරි දැන් මෙතන මේ උඩ තියෙන save බටන් එක ක්ලික් කරලා ඔයාලට මේ ඉමේජ් එක save කරගන්න පුළුවන්. මම දැන් මේක save කරන්න යන්නේ නැහැ. මම ඔයාලට වෙන විදිහකට ෆොටෝ හදන කොලේජ් හදන විදිහක් ගැන ඔයාලට කියලා දෙන්න හදන්නේ. අපි යමු අපේ ගැලරියට. මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. මම දැන් මේ ඉමේජ් එක select කරගත්තා. ඊට පස්සේ මම මෙතන තියෙන mask කියන එකට ගිහිල්ලා මෙතනින් මගේ අතින් මේ අපිට උමනා ඒරියා එක select කරගෙන මෙතන හදාගන්න. දැන් ඔයගලන්ට පේනවා අපි අතින් හදාගත්ත කොටස තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට ඕන කරන අනිත් ඉමේජ් එකත් select කරගෙන අපි මේ විදිහට අපි කොලේජ් එක හදාගන්නවා. මෙතනදී අපි අපේ ඉමේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක සම්පූර්ණයෙන්ම අයින් කරගන්නේ නැහැ. මේකේ
අර කොටසක් ඉතුරු වෙන තමයි අපි මෙතන මේ ඒරියා එක සිලෙක්ට් කරගන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති මේ ඉමේජ් එකට අර ලස්සනක් එකතු කරනවා, වෙනස් විදිහක් එකතු කරනවා. අර ස්වභාවික පෙනුමට මේක හදාගන්න පුළුවන් මේ සම්පූර්ණ ඒරියා එක සිලෙක්ට් නොකර මෙහෙම හදාගත්තාම. ඉතින් අන්න ඔය විදිහට තමයි මේ ඉමේජ් තුන මං අපිට අවශ්‍ය තැන් වලට දාලා හදාගන්නේ. ඔයාලට පේනවා මේ ලේයර්ස් කියන එකට ගිහිල්ලා අපිට ඕන ඇන්ගල් එකට මේ ඉමේජ් තුන හදාගන්න පුළුවන් ලස්සනට ස්වභාවික විදිහට. මේ වීඩියෝ එක හොඳට බලලා ඔයගොල්ලෝ ඒ විදිහට හදන්න. ඔයාලට මම කියලා දුන්න විදිහ පැහැදිලි මදි කියලා හිතනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම මම ඒකට රිප්ලයි කරන්නම්. ඔයාලට දැනගන්න ඕන දේවල් මේ ෆොටෝ එක එඩිට් කරද්දී ඔයාලට ප්‍රශ්නයක් ආවොත් මට මගෙන් ඒක අහන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ එහෙම හැදුවට පස්සේ ඔයාලට පුළුවන් ආපහු මේ පොසිෂන් කියන එකට ඇවිල්ලා ඔයාගේ ඉමේජ් එකේ තියෙන ඇන්ගල් එක වෙනස් කරගන්න, රොටේට් කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. ඊළඟට මම මේ ඉමේජ් එක සේව් කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මගේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් මෙන්න මේ වගේ ලස්සන කොලේජ් ෆොටෝ ඔයාලට හදාගන්න පුළුවන්. මම ඒ කියපු විදිහට මේ වගේ වටින වීඩියෝ දිගටම බලන්න අමතක නොකර මගේ channel එක subscribe කරලා තියාගන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ආයෙමත් ඉක්මනට ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් හැමෝටම.